හොඳයි ඉතින් අද ඉන්ටර්නැෂනල් ෆ්‍රීලාන්සර් ඩේ එක සක්සස් කරගන්න ප්‍රධානම චරිතය තමයි ජනිත් වික්‍රමසිංහ කියන්නේ. ඉතින් අපි අද ජනිත් එක කතා කරමු. ඇත්තටම මේ වැඩේ කොහොමද ඕගනයිස් කරේ? අද මේ සාර්ථකත්වයට හේතුව. ඔව්. ඉස්සරෝ මේ ඒ කියන්නේ අපි මේක බලාපොරොත්තු වෙලා මේ වගේ වැඩසටහනක් ලංකාවේ කරොත් හොඳයි කියලා. ඒ කියන්නේ 2018 අපි පේනි එකත් කරා ලසන්ත වික්‍රමසිංහ බ්‍රෑන්ඩ් එපිසෝඩ් වෙලා ඉන්න කාලේ. ඒතර අපි ඒ කාලේ හිතුවා මේ 5 එකත් මේ විදිහට ඇවිල්ලා කරොත් ලංකා ගොඩක් සෙලස්ලා ඉන්නවා සක්සස් වෙච්ච කට්ටිය ඉන්නවා. අපි හිතුවා මාර්ගයක් වෙයි කියලා. හැබැයි මේ ඒ කාලේ 5 එකේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් තිබ්බේ නැහැ මම දන්න විදිහට. හැබැයි පාකිස්තානේ එහෙම කරලා තිබ්බා. හැබැයි මං හිතනවා 5 එක අපිට මේ සපෝට් කරන්න ආවේ හොඳම කාලේ කියලා ආවෙන්නේ. අපිට ක්‍රයිසිස් එකක් තියෙන වෙලාවේ අපිට ඩොලර්ස් වැඩිපුර ඕන වෙලා වෙන වෙලාවේ මිනිස්සුන්ට සල්ලි නැති වෙලාවේ ඉතින් ඒක ලොකු දෙයක්. ලංකාව බාරේ ඉන්න ඔලිව කියලා එක්කෙනෙක්. එයා තමයි මේ බලන්නේ. ඉතින් අපි මීට කලින් Zoom events 15කට කිට්ටු වෙන්න අපි කරා ලංකාවේ. මේක තමයි අපි ඉන්ටර්නැෂනල් ෆ්‍රීලාන්ස් ඩේ එකට මෙහෙම ෆිසිකල් ඉවෙන්ට් එකක් කරේ. ඉතින් ඒක මම හිතනවා සක්සස් වුණා කියලා. ඉස්සරහටත් මේ වගේ ඉවෙන්ට්ස් කරයි. Zoom එකෙන් අපි කොහොමත් මාසෙකට ඉවෙන්ට්ස් දෙකක් කරනවා. අපිට ලීඩර්ෂිප් ටීම් එකක් ඉන්නවා, සඳුන් ඉන්නවා, ෆාතිමා ඉන්නවා, සඳරෝයින් ඉන්නවා, ජනිත ඉන්නවා. ඉතින් මේ හැමෝම හැම වෙලාවෙම ෆ්‍රී ලංකාවේ කට්ටියට 5 එකේ ගයිඩන්ස් එක යටතේ මේ ස්කිල්ස් දැනුම හැමදේම බෙදන්න තමයි අපි මේ try කරන්නේ. අනිවාර්යයෙන්. ඉතින් ඒ වගේම අද දවසේ ගොඩක් සක්සස් වුණා. මොකද ලංකාවේ ගොඩක් දුර බැහැර ප්‍රදේශවල ඉඳලා ආපු අය හිටියා. ඊට පස්සේ මේ එක්ස්පීරියන්ස් ෂෙයා කරගත්තා. ඉතින් මේ වගේ ඉස්සරහට මොන වගේ ප්ලෑන් එකක්ද තියෙන්නේ ඉදිරි අවුරුද්දේ කරන්න? ඔව් ඇත්තටම අපි ගෙන්නවා අද ඉවෙන්ට් එක සක්සස් කරගන්න টොප් රේට් සෙලර්ස්ලා ගෙස් ස්පීකර්ස්ලා විදිහට. ඊට පස්සේ ලංකා ටයිල් එකේ CEO කොළඹ තරුණ සංගමේ සභාපතිතුමා ආවා අපිට වැදගත් දේවල් ගොඩක් කියලා දුන්නා. ඊට පස්සේ EDB එකෙන් ආවා. ඔයාලගේ channel එක ආවා. මේ ඉවෙන්ට් එකෙන් පස්සේ ඉස්සරහට අපි Zoom events අපි කොහොමද දිගටම කරනවා කන්ටිනියු කරනවා ඉස්සරහට. ඒ කියන්නේ මාසෙකට දෙකක් අපි අනිවාර්යෙන් කරනවා. පිට කලිනුත් කරා. හැම ඉවෙන්ට් එකකටම අපි ගෙන්නනවා ලංකාවේ සක්සස් වෙලා ඉන්න මොකක් හරි ක්වොලිටි එකක් තියෙන මොකක් හරි ටැලන්ට් ස්කිල් එකක් තියෙන සෙලර් කෙනෙක්. ඊට පස්සේ එයාගේ ඒ නොලෙජ් එක ඒ හැම දෙයක්ම එයා සක්සස් වුණ විදිහ හැම දෙයක්ම අපි ෂෙයා කරනවා බලන කට. ඒ කියන්නේ අපිට 5 එකෙන් කිව්ව දෙයක් තමයි මේ ප්‍රෝග්‍රෑම් එක මේ දවස්වල මේ ආසියාතික රටවල් හැම එකෙම යනවා වෙන රටවල් වලත් යනවා. එයා කිව්ව දෙයක් තමයි ලංකාවේ තමයි හොඳටම ඒ කියන්නේ සක්සස්ම වෙච්ච Zoom event එක තිබ්බේ කියලා. මේ දැන් මේකේ වීඩියෝ එක ගියාට පස්සේ ඒකටත් ෆීඩ්බැක් එකක් දෙයි. මම හිතනවා අද ෆීඩ්බැක් හම්බෙයි කියලා. ඉතින් මොකද හැම Zoom event එකකටම අපි 300 ලිමිට් එක දාලා තිබ්බේ. හැමදාම 300 පැන්න ලංකාවේ සෙලස්ලා. ඉතින් මම හිතනවා ඉස්සරහටත් මේ වගේ හොඳ ඉවෙන්ට්ස් ටිකක් කරන්න පුළුවන් කියලා අපිට ලොකු වෙනසක් කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන්. ඉතින් ඕන වෙලාවක සපෝට් එකක් දෙන්න කතා කරන්න. අනිවාර්යයෙන්. Thank you.